ක්ෂණික නාදයේ හඹන ඔයාව iPhone කියලා පිළිගන්නවා S Max Tech එකේ තියෙන තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ WhatsApp එකේ සංගවිලා තියෙන. එහෙම නැත්නම් අපි WhatsApp එකේ ගොඩක් කටේ නොදන්න රහස් කීපයක් එහෙම නැත්නම් tricks කීපයක් ගැන. ඉතින් WhatsApp කියන්නේ අපි හැමෝම පාවිච්චි කරන chat app එකක්. ඉතින් මේ නිසා මේ වගේ tricks වගේ දේවල් ඔයා බැලන් ඉන්න එක ඔයාලා ගොඩක් මේ WhatsApp වගේ දේවල් use කරනකොට ඔයාලා ගොඩක් වැදගත් වෙන තැන් එහෙම නැත්නම් ප්‍රයෝජනවත් වෙන තැන් ඕන තරම් බලා ගන්න හම්බ වෙයි මේ WhatsApp use කරන යනකොට ඉස්සරහට. ඉතින් WhatsApp user කෙනෙක් විදිහට ඔයාලා පුළුවන් මේ tricks වගේ දේවල් වීඩියෝ එක බලලා ඒවත් try කරලා බලන්න. ඒවා ගොඩක් වැඩ වගේ chat කරද්දී ඒ වගේම තවත් විවිධ අවස්ථාවන් වලදී මෙන්න මේ මම කියලා දෙන tricks ටික ඔයාලට ගොඩක් වැදගත් වෙයි. ඒ නිසා වීඩියෝ එක බලලා සම්පූර්ණයෙන්ම තියාගන්න. කවදා හරි සමහර tricks ඕන වෙයි. සමහර tricks ඔයාලට මේ වීඩියෝ බලපු ගමම ඕන වෙයි. එහෙම නැත්නම් කරන්න හිතෙයි. ඒ තරම් හොඳ tricks 6ක් තමයි අද මම මේ වීඩියෝෙන් කතා කරන්න යන්නේ. ඉතින් අපි වීඩියෝ එක ගිහිල්ලා බලමු මොනවද මේ WhatsApp එකේ තියෙන tricks වගේ දේවල් කියලා. ඉතින් මේ tricks ටික වගේ WhatsApp එකේ කරන්න කලින් ඔයා පොඩ්ඩක් ඔයාගේ Google Play Store එක හරි එහෙම නැත්නම් ඔයා පාවිච්චි කරන Apple iPhone එක යන Apple App Store එකට හරි ගිහිල්ලා බලන්න ඔයාගේ WhatsApp එකේ update එකක් ඇවිල්ලා තියෙනවද කියලා. ඉතින් WhatsApp එකේ update එකක් තියෙනවා නම් ඔයා WhatsApp එකේ update කරලා මේ වීඩියෝ එකේ තියෙන tricks ටික පාවිච්චි කරන්න. ඉතින් මේ වුණා මගේ WhatsApp එක සම්පූර්ණයෙන්ම update කරලා තියෙන්නේ. ඒ නිසා මම මේ WhatsApp app එක open කරගන්නවා. හරිද මම මේ විදිහට මගේ WhatsApp එක මම open කරගත්තා. වැඩි කතා නොකර අපි පළවෙනි trick එකෙන් පටන් ගමු. ඉතින් පළවෙනි trick එක තමයි ඔයා WhatsApp එකේ මේ විදිහට මම chat එකක් open කරගන්නවා. එහෙම open කරගෙන මම මේ විදිහට මම message ටිකක් යවනවා. මෙන්න මේ WhatsApp එකට. මේ විදිහට මම message ටික type කරගෙන මේකට send කරගන්නවා. ඉතින් මම මේ විදිහට WhatsApp එකේ මගේ වෙනත් account එකට මම මේ විදිහට message වගේ send කරගත්තා. ඉතින් දැන් හිතන්න ඔයා WhatsApp එකේ message එහෙම send කරගත්තාට පස්සේ ඔයාලට ඕනේ මෙන්න මේ යව message එක delete කරගන්න. එයා scene කරන්න කලින්. මම මෙන්න මේ විදිහට මම message එකට click කරන ඉඳලා මම ඒක delete කරන්න යනවා. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලා දැකින් නැති මගේ අතින් touch උනේ delete for me කියන එක. delete for everyone නෙමෙයි. ඉතින් මෙන්න මේ විදිහට මම ආයෙත් පෙන්නන්න මෙන්න මේ විදිහට delete for everyone තියෙනවා. ඒ වගේම delete for me තියෙනවා. ඒ වගේම මේ form එක cancel කරන්න ඕනේ බටන් එක තියෙනවා. ඉතින් මේ delete for me දුන්නොත් අපිට විතරනේ ඒක delete වෙන්නේ. delete for everyone දුන්නොත් තමයි එයාලත් ඒක පේන්නේ නැති වෙන මේ message එක delete වෙන්නේ. හැබැයි මේක වැරදිලා හරි ඔයා ගතින් මේ delete for me කියන බටන් එක එබුණොත් එහෙම නැත්නම් touch වුණොත් ඒ message එක ඔයාගෙන් delete වෙනවා. ආපහු අපිට විදිහක් නැහැ ඒක එයාට පේන්නේ නැති වෙන delete කරගන්න. ඉතින් මේ වගේ අපහසුතාව ගොඩක් වඩා ඇති ජීවිතේ මේ WhatsApp එක පාවිච්චි කරනකොට මේ වගේ අපහසුතාවයකට පත් වෙච්ච. ඉතින් මම අද මේ වීඩියෝෙන් කතා කරනවා WhatsApp එකෙන් අලුතෙන්ම දීපු අප්ඩේට් එක තමයි මෙන්න මේ අලුතෙන් ඔප්ෂන් එක දුන්න මේ delete for me කියන එක එබිලා එහෙම නැත්නම් touch වෙලා මේ message එක delete වුණොත් අපිට තප්පර කිහිපයක ඇතුළත ඉක්මනටම ආපහු මේ message එක recover කරගෙන ආපහු delete for everyone දෙන්න පුළුවන් තත්ත්වයට හදාගන්න. හරි දැන් මම ඒක කරලා පෙන්නන්න. දැන් මම මේ message එක delete for me දෙනවා. අර කලින් message එක delete එක මම හිතලාමයි කරේ. ඉතින් දැන් මම මේ message එක මම මේ delete for me කියන බටන් එකට click කරනවා. එහෙම click කරපුවම ඔයාලා බලා ගන්න පොඩි message එකක් තියෙනවා මම ඒක zoom කරලා පෙන්නන්න. ඉතින් ඒක පොඩක් ඔයාලා අනිවාර්යෙන් පොඩක් ඒක ලොකු අවධානයක් දෙන්න. මොකද ඒක පොඩි වෙලාවක් විතරයි තියෙන්නේ. මම මේ delete for me කියන එක touch කරනවා. එතකොට මම බලා ගන්න පහලින් message delete for undo කියලා බටන් එක ආවා. මම ඒකට click කරනවා. එහෙම click කරපුවම ආපහු මේ message එක ඔයාලා බලා ගන්න පුළුවන් ආවා. මම ආපහු ඒක කරලා පෙන්නම දැක්කේ නැත්තම් මෙන්න මෙතන මම delete for me දෙනවා. එහෙම touch කරපුවම පහලින් ආව option එකක් undo කියලා. මෙන්න මේ undo කියන option එක පාවිච්චි කරලා අපිට පුළුවන්කම තියෙනවා අපේ අතින් වෙච්ච දෙයක් ආපහු හරි ගස්ස ගන්න. ඒක විශේෂයෙන්ම කම්පියුටර්ස් වගේ පාවිච්චි කරනවා නම් ඔයා Photoshop වගේ edit කරන වගේ කරනවා නම් ඔයා දන්නදී control z press කරලා අපි මොකක් හරි කරපු දෙයක් ආපස්සට ගැනීමේ හැකියාවක් තියෙනවා. නැත්නම් undo කරගන්න පුළුවන්. Word පාවිච්චි කරත් එහෙමයි. අන්න ඒ වගේ option එක තමයි මේ undo කියන්නේ. ඉතින් මේ option එක මේ වුණ WhatsApp එකකට මේ විදිහට message එක delete කරොත් ඒක ආපහු තිබ්බ යථා තත්ත්වයට ගන්න recover කරගන්න. එහෙම නැත්නම් අපි කරු වැඩේ reverse කරගන්න මෙන්න මේ undo කියන option එක හඳුන්වලා දීලා තියෙනවා. ඉතින් මම හිතනවා මේ option එක වල අනිවාර්යයෙන්ම වැදගත් වෙවි කියලා. හරි ඉතින් මම මෙතනින් back කරනවා. මම ඊළඟ කතා කරන option එකත් WhatsApp එකෙන් අලුතෙන් හඳුන්වලා දීපු option එක නැත්නම් trick අලුතෙන් හඳුන්වලා දීපු improve වෙච්ච option එක setting එක. ඉතින් මේක තමයි WhatsApp එක update කරගත්තාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ උඩින් camera icon එකක් තියෙනවා. මෙන්න මෙතන. මෙන්න මේ camera icon එක click කරලා ඔයාලට පුළුවන්කම තියෙනවා WhatsApp එකේ contacts ගොඩකට ඔයාගේ තියෙන ෆොටෝ එකක් වෙන්න පුළුවන් වීඩියෝ එකක් වෙන්න පුළුවන් මේක එකපාර share කරන්න. දැන් ඔයාලා මතක් වෙයි ඉතින් ඒක කලින් කරන්න පුළුවන් කියලා. කලින් කරන්න පුළුවන් මෙහෙමයි. කලින් කරන්න පුළුවන්කම තිබ්බේ මේ chat එකකට ඔයා ෆොටෝ එකක් හරි වීඩියෝ එකක් හරි යවුවට පස්සේ ඒක එකපාර ඔයාලට කීප දෙනෙක්ට යවන්න ඕන නම් ඒ chat එක යවපු එක forward කරන්න පුළුවන්. මෙතන 5 දෙනෙක්ට forward කරන්න පුළුවන්කම තිබ්බා. ඒ වගේම මේ forward කරන 5 දෙනාටම ඔයාලට එයාට පෙන්නනවා. ඒ වගේම ඔයාටත් පෙන්නනවා මේ message එක send වුණාට පස්සේ මේ message එක යම් කෙනෙක්ට යවපු එකක් ඔයාලට forward කරලා තියෙන්නේ කියලා. forwarded කියලා බලා ගන්න පුළුවන්. පොඩි බෝඩ මාකයක්. ඉතින් ඒක සමහර කට්ටිය කරදරකාරී එහෙම නැත්නම් සමහර වෙලාවට ඒක
වදයක් වගේ දෙයක් වෙන්න පුළුවන්. එහෙම forward කියලා message එකක් watermark වගේ bubble එක වගේ දෙයක් එතන message එකේ තියෙන නිසා. ඉතින් අන්න ඒක අයින් කරලා අපිට පුළුවන්කම තියෙනවා එකපාර messages කිහිපයක් එහෙම නැත්නම් ෆොටෝ එකක් හරි වීඩියෝ එකක් හරි contact කිහිපයකට යවන්න send කරන්න. ඒකට ඔයාලා කරන්න තියෙන මෙන්න මේ විදිහට ක්ලික් කරගන්න මෙන්න මේ කැමරා icon උඩ. එහම ක්ලික් කරලා ඊට පස්සේ ඔයාලා කැමරා එක ඕපන් වෙනවා. එහම කැමරා එක ඕපන් වුණාට පස්සේ මෙන්න මෙතන පහලින් ෆොටෝ වගේ ලෝඩ් කරන බලා ගන්න හම්බ වෙනවා. ඉතින් ඔයා කැමති වීඩියෝ එකක් හරි ෆොටෝ එකක් හරි සිලෙක්ට් කරගන්න. එහෙම නැත්නම් මෙතනින් ඔයාලට පුළුවන් ෆොටෝ එකක් කැප්චර් කරගන්න උනා. මම මෙතන ඉමේජ් එක සිලෙක්ට් කරගන්නවා. හරි මේ විදිහට මම ඉමේජ් එක සිලෙක්ට් කරගත්තා. ඉතින් මට ඕනේ දැන් මේ සිලෙක්ට් කරගත්තු ඉමේජ් එක මගේ යාළුවෝ කොටකට එහෙමත් contact කිහිපයකට යවන්න. හරි දැන් මම කියලා දෙන්න කොහොමද ඒක කරන්නේ forward කියලා වැටෙන්නේ නැතුව යවන්න කියලා. මෙතන හරි කියලා එහෙම නැත්නම් right mark එකක් තියෙනවා බලන්න මම පහලින් අන්න ඒක උඩ ක්ලික් කරන්න. එහෙම ක්ලික් කරගත්තා පස්සේ මෙන්න මේ විදිහට ඔයාලට contact ටික බලා ගන්න පුළුවන්. ඒ වගේම උඩින්ම තියෙනවා වගේ status වලට මේක share කරන්න පුළුවන්. ඉතින් මෙතනත් අර වගේම forward message එකක් දැම්මා වගේම මෙතනත් ඔයාලට පුළුවන්කම තියෙන්නේ contact පහකට යවන්න විතරයි. මෙතන තව ඔප්ෂන් එකක් වැඩි ඉම්ප්‍රූව් වෙලා තියෙනවා. ඒ තමයි ඔයාලට contact පහකට යවන ගමන් 6 වෙනි ඔප්ෂන් එක විදියට 6 වෙනි send කරන්න ඕනේ දේ විදියට ඔයාලට status දාන්නත් පුළුවන්. හැබැයි මම කියන්නේ 6 වෙනි එකේදී තව contact එකක් ඔයාලට select කරන්න බෑ. contact පහකුයි status උයි දාන්න පුළුවන් මේ යවන එක එකපාර. එහෙම නැත්නම් ඔයාලට contact පහකට විතරක් දාන්න පුළුවන්. status දාන්න නැති වෙන්නත් පුළුවන්. කොහොම හරි contact පහයි උපරිම පුළුවන්. කැමති නම් ඔයාලට contact පහට අමතරව status option එකට දාන්න පුළුවන්. status එකක් විතර මේ වීඩියෝ එක හරි ෆොටෝ එක හරි. මම දැන් set කරලා පෙන්නන්න. මේ විදිහට මම contact පහක් set කරගන්නවා. පහට වල set කරලා ඔයාලා බලන්න පුළුවන් මේ විදිහට ඊට වඩා chat set කරන්න බෑ. එහෙම නැත්නම් share කරන්න බෑ කියලා පොඩි notification එකක් එනවා. මම ඒක ඔකේ කරනවා. ඒ වගේම 6 වෙනි එක ඉතල බලන්න 5 select කියලා උඩින් මෙතනින් බලා ගන්න පුළුවන්. මම මෙන්න මෙතන status එක click කරනවා. එතකොට ඔයාලා බලා ගන්න පුළුවන් මෙතන 6යි selected. හැබැයි මම කලින් දැක්කා chat පහකට මේක select කරගන්න බෑ. 5 වෙනි එක විතර status on නම් පුළුවන්. මේ විදිහට select කරලා ඔයාලා පුළුවන් මෙන්න මේ විදිහට මෙන්න මේ බටන් එක press කරලා සාමාන්‍ය විදිහටම ඔයාලට පුළුවන්කම තියෙනවා මේ ෆොටෝ එක හරි එහෙම නැත්නම් ඔයා select කරපු වීඩියෝ එක හරි මේ contact කොටකට එකපාර යවන්න. forward කරන්න නැතුව. හරි මම ඊළඟ ඔප්ෂන් එක කියලා දෙන්නේ status දාන කට්ටියට. ගොඩක් මේ status දාන කට්ටිය ඉන්නේ. අන්න එයාට මේ ඔප්ෂන් එක ගොඩක් වටීවි. ඉතින් ඔයා ඉන්න status tab එකට. ඉතින් status tab එකට ආවට පස්සේ ඔයාලා බලන්න ඕන ඔයාගාව තියෙන යාළුවන්ගේ status තියෙනවා නම් ඒ ටික සහ ඔයාට status දාන්න පුළුවන්කම මෙතනින් තියෙනවා. ඉතින් මම කියලා දෙන ඔප්ෂන් එකට මෙතන තියෙන ඔයා status දානකොට කරන්න ඕනේ ට්‍රික් එකක් තමයි මම අද කියලා දෙන්නේ. මෙතන ඔයාලා බලන්න pencil icon එක. අන්න ඒක උඩ ක්ලික් කරනවා. ඔයාලා මොනවා හරි type කරලා එහෙම නැත්නම් වචන වගේ දේවල් ඔයාලා status එකක් දාන්න ඕන උනොත් ඔයා පාවිච්චි කරන මෙන්න මේ pencil icon එකනේ. මම හිතන්නේ WhatsApp පාවිච්චි කරලා තියෙනවා. එකපාරක් හරි මේක වැරදිලා හරි ක්ලික් වෙලා ඉතියි කියලා. ඔයා මෙන්න මේ pencil icon එක ක්ලික් කරන්න. එහෙම ක්ලික් කරගත්ත පස්සේ ඔයාට මේ type කරන්න පුළුවන් window එක එහෙම නැත්නම් ඒ background එක තියෙනවා. ඒක color වෙනස් කරන්න පුළුවන්, emoji දාන්න පුළුවන්, text style වෙනස් කරන්න පුළුවන්. මේ වගේ ගොඩක් දේවල් තියෙනවා. ඉතින් ඒ වගේම උඩ බලා ගන්න පුළුවන් දැන් අලුතෙන් ඔප්ෂන් එකක් ඇවිල්ලා තියෙන මේ කලින් තිබ්බේ නැහැ. අලුත් අප්ඩේට් වලින් ආවේ. මෙතනින් බලන්න පුළුවන් ඔයාලට voice එකක් විදිහට මේක දාන්න පුළුවන්. ඒ කියන්නේ voice එක මෙතනම රෙකෝඩ් කරලා ඒක ඔයාලට status එකක් විදිහට දාන්න පුළුවන්. මෙන්න මේ තියෙන්නේ. මෙන්න මේක ඔයාලා ක්ලික් කරන් හිටපුවාම ඔයාලා බලන්න පුළුවන් මගේ permission ඉල්ලනවා. මම ඉතින් not now දැනට දෙනවා. මම මොකද මම එක රෙකෝඩ් කරන්න හදන්නේ නැහැ. ඒක මම එක රෙකෝඩ් කරලා පෙන්නනවා. settings එක ගියා මම මෙතන permission allow දෙනවා. හරි මම permission allow දුන්නා. ඊට පස්සේ මම මේක බලලා කොහොමද voice එක රෙකෝඩ් කරන්න කියලා කියලා දෙන්නම්. ඔයා සාමාන්‍ය විදිහට මෙන්න මේ විදිහට හරි ඉතින් ඔයා කොහොම හරි voice එක රෙකෝඩ් කරගත්තාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට ඒ රෙකෝඩ් කරගත්ත voice එක බලන්න මෙතන ඔයාලා DP එක බලන්න නැත්නම් display picture එක බලා ගන්න පුළුවන්. සහ ඔයාලගේ voice එක මෙතනින් අහන්න පුළුවන්. ඒ වගේ මේකේ timeline එක තියෙනවා. සහ මේ voice එක ඔයාලට දාන්න ඕනේ නැත්නම් ඔයාලා පුළුවන් මේක delete කරගන්න. මෙතනින් ඔයාලා පුළුවන් මේ background එකේ තියෙන color එක වෙනස් කරගන්න. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් ඔයාගේ status එකට ඔයාගේ voice එකක් උනත් දාන්න. හරි ඊළඟ trick එක එහෙම නැත්නම් ඊළඟ දේ කියන ඔයාලට කියන්න මම මෙතනින් WhatsApp එකේ settings වලට යනවා. ඒකයි මෙන්න මේ triple dot icon එක උඩ click කරනවා. එහෙම click කරලා පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් මෙන්න මේ settings කියලා option එකක් තියෙනවා. මම අන්නේ option එකට යනවා. එහෙම නැත්නම් settings වලට යනවා. settings වලට ගියලා පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් storage and data කියලා මෙන්න මෙතන option එකක් තියෙනවා. අන්න ඒකලත් මම එකපාරක් click කරගන්නවා. එහෙම click කරගෙන පහට scroll කරපුවම බලා ගන්න පුළුවන් අලුතෙන් option එකක් ඇවිල්ලා තියෙනවා. මේක කලින් තිබෙත් නැහැ. මෙතන තියෙනවා proxy setting කියලා. මෙන්න මේ proxy setting කියන කට්ටිය දේ ගැන සමහර කට්ටිය වැරදි අර්ථකථන දීලා තිබ්බා වීඩියෝස් හදලා තිබ්බා YouTube එකේ දාලා තිබ්බා ගොඩක් කට්ටිය කියලා තිබ්බේ මෙන්න මේ proxy settings කියන එකෙන් වෙන්නේ WhatsApp එකේ servers down වුණොත් ඔයාලා කලින් මතකද එහෙම එකපාර දෙපාරක් වුණා WhatsApp එකේ servers ළඟදී down වුණා අන්න ඒ වගේ වෙලාවකදී ඔයාලට messages සහ මේකෙන් call ගන්න බැරි වෙනවනේ මොකද servers down වෙලා තියෙන්නේ අන්න එතකොට ඒ දේ fix කරගන්න අපිට fix කරන්න පුළුවන් විදිහ option එක තමයි මේ proxy setting එක හඳුන්වලා දෙන්නේ කියලා ඇත්තටම ඒක නෙමෙයි මේ proxy setting එකෙන් වෙන්නේ.
මොකක් හරි හේතුවක Facebook එහෙම නැත්නම් Meta එකේ සර්වර්ස් ඩවුන් වෙලා WhatsApp ඇතුළේ Facebook Instagram මේ ඔක්කොම ඩවුන් වුණොත් එහෙම නැත්නම් සර්වර්ස් ඩවුන් වුණොත් අපිට කොහෙත්ම හැකියාවක් නැහැ මෙතන proxy setting enable කරගෙන message සහ call ගන්න. මොකද ඒගොල්ලෝගේ server එකේම ඩවුන් වෙලා තියෙන්නේ. ඒවා fix කරන අපිට බලන් ඉන්න වෙනවා. ඒක කොහොමත් අපිට හදන්න පුළුවන් දෙයක් නෙමෙයි. මේ proxy setting හඳුන්වලා දීලා තියෙන්නේ WhatsApp එක කාටවත් block කරන්න බැරි වෙන්න. ඒක WhatsApp එකෙන් දීලා තියෙන option එකක්. ඒගොල්ලෝ ගොඩක් මේක notify කරන් ඉඳලා තියෙනවා රටවල් කිහිපෙකම විවිධ අවස්ථාවන් වල. මේ WhatsApp ban කරලා තියෙනවා. ලංකාවෙත් මේක කිහිප වතාවක් වුණා. බෝම්බ ගහද්දි වුණා. ඒ වගේම ඔය විවිධ දේශපාලන ගැටලු මෙන්න මේ හැම දෙයකදීම මේ WhatsApp, Facebook, Instagram, YouTube මෙන්න මේ වගේ social media තමයි මොනා කරන්න කලින් ban කරලා දාන්නේ. අන්න ඒ වගේ ban කරනවා. රටකින් යම්කිසි platform එකක් ban කරනකොට විශේෂයෙන් මේ WhatsApp වගේ දෙයක් ban කරනකොට අපිට කරන්න තියෙන එකම option එක තමයි VPN app එකක් දාගෙන මෙන්න මේකේ VPN එක use කරගෙන මේ WhatsApp සහ අනිකුත් block කරපු දේවල් වලට access කරන එක. හැබැයි ගොඩක් privacy issues එනවා. අන්න ඒ දේවල් මිදිලා ඔයාටම VPN එක හදාගන්න වගේ දෙයක් තමයි මෙතන සිද්ධ වෙන්නේ. අන්න ඒ වගේ දෙයකින් පාවිච්චි කරලා අපිටම පුළුවන්කම තියෙනවා මේ proxy setting සරහා යම් කිසි වෙලාවක WhatsApp එක ban වුණොත් ශ්‍රී ලංකාව ඇතුළත අපිට පුළුවන් මේ proxy setting on කරගෙන සාමාන්‍ය විදිහට එදිනදා ජීවිත විදිහටම මේ proxy settings පාවිච්චි කරන්න. මම කියන්නේ කොහොමද කියලා. මෙන්න මේ proxy settings කියන එකට යන්න ගිහලා වල බලන්න මෙතන මේක off කරලා තියෙන්නේ. මේක අයිත් මම කියන්න ඕනේ තව දෙයක් තියෙනවා. ඒ තමයි මේක ඔයා on කරන්න ඕනේ. දැන් මේක නිකන් on කරලා කමක් නැහැ. මේක මොන වගේද කියලා බලන්න. හැබැයි මේක ඔයා මේක පාවිච්චි කරන්න පුළුවන්කම තියෙනවා ඔයාගේ රටෙන් මේ WhatsApp එක ban වුණොත් විතරයි. එහෙම නැත්නම් ඔයාගේ ඉන්ටර්නෙට් සර්විස් ප්‍රොවයිඩර්ස්ලා ඔයාලා WhatsApp එක access කරන්න දුන්නේ නැත්තම් එහෙම නැත්නම් ඒක block කරලා දැම්මොත් ඔයාලට පුළුවන් මෙන්න මේක enable කරගෙන යන්න. අන්න එතකොට තමයි මේක පාවිච්චි කරන්න පුළුවන්. ඒක සාමාන්‍ය විදිහට මේ විදිහට පාවිච්චි කරන්න පුළුවන් තියෙදි මේක ඇත්තටම use කරලා වැඩක් නැහැ. මේක පාවිච්චි කරන්නත් බෑ. ඔයා මේක on කරගන්න. එතකොට බලමු පුළුවන් set proxy disconnected කියලා තමයි තියෙන්නේ. මේක අපි connect කරගන්න ඕනේ. මේක connect කරනකොට touch කරමුන බලමු මෙතන එක type කරන box එකක් තියෙනවා. ඒත් අපිට මේක type කරන්න දෙයක් දන්නේ නැහැනේ. ඔයාලා දැන් කරන්න තියෙන්නේ මෙතනින් back වෙන්න. back වගේ phone එකේ තියෙන ඕනම browser එකක් open කරගන්න. ඔයා වගේ phone එකේ browser එක open කරනවා search කරන මෙන්න මම මේ කියන word එක එහෙම නැත්නම් වචන ටික ඔයා search කරන්න free proxy server කියලා. මෙන්න මේ විදිහට search කරගත්තට පස්සේ search result එක මෙන්න විදිහට ගොඩක් දේවල් හම්බ වෙවි. මේ search result එක මෙන්න මේ free proxy list කියලා මෙන්න මේ විදිහට search result එකක් ඔයාලා බලා ගන්න හම්බ වෙයි. මේක හොයාගන්න. ඊට පස්සේ මෙන්න මේ link එකට ඔයා යන්න. එහෙම ගියාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ පොඩි tables ටිකක් බලා ගන්න හම්බ වෙවි. ඒ වගේ මේ මැදින් තියෙන මේ ads ඒවා click කරන්න යන්න එපා. ඔයාලා බලා ගන්න පුළුවන් මෙතන පොඩි table වල IP address වගේක් තියෙනවා සහ ඒ වගේ තියෙන protocol ඒ වගේම ඒක තියෙන country එක අදාළ country එක මේ වගේ දේවල් බලා ගන්න හම්බ වෙනවා. ඉතින් ඔයාලා බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා IP address කියලා එකක්. මෙන්න මේ IP address ඔයාලා බලා ගන්න පුළුවන් මෙතන country ටික තියෙනවා. ඉතින් මම මෙතන මේ United States කියලා තියෙන්නේ. අන්නේ US වල එහෙම නැත්නම් ඇමරිකාව වල මෙන්න මෙතන තියෙන මේකට අදාළ සර්වර් එක තමයි මම අද සෙට් කරගන්න දන්නේ. මෙන්න මෙතන ඔයාලා බලන්න පුළුවන් ඒකට අදාළ IP address එක තියෙනවා. ඔයාලා කරන්න දෙන්නේ මෙන්න මේ IP address එක උඩ loan tab කරන් ඉන්න. හරි ඔයාලා මෙන්න මේ වගේ වෙන වචනයක් උඩ ක්ලික් කරන ඉඳලා හරි මේක මෙන්න විදිහට සෙට් කරගන්න. එහෙම select කරන මෙන්න මේ copy කියන එක බටන් එක press කරන්න. එහෙම copy කරගෙන ඔයා ආපහු එන්න WhatsApp එකේ proxy settings වලට. ඒක දැන් disconnect කරන්න තියෙන්නේ set කරගන්න නැහැ. මම මේක උඩ ආපහු මේක enable කරන මම මේක click කරනවා. ඊට පස්සේ අර copy කරගෙන ආප එක මම මෙන්න මේ type කරන්න පුළුවන් බාය එකේ මම මේ විදිහට paste කරගන්නවා. ඊට පස්සේ මම ඒක save දෙනවා. ඊට පස්සේ බලන්න මේක connecting වෙනවා. ඉතින් මේක ටිකක් ඇයිද server එකට අදාළ server එකට connect වෙනවා. ඉතින් මම මේක කලින් කිව්වා වගේම මේක වඩා කරන්න පුළුවන්කම එහෙම නැත්නම් මේක කරන්න ඕන වෙන්නේ ඔයාගේ රටෙන් මේ WhatsApp කියන app එක එහෙම ban කරපුවම තමයි. හරි ඊළඟ setting එකත් මම කියලා දෙන්න. මම යනවා ආපහු settings වලට. මම මේ settings open කර ගන්නවා. ඒකේ පොඩ්ඩක් පහළට ගියාට පස්සේ අපිට බලන්න help කියලා option එකක් තියෙනවා. මෙන්න මේ help කියන එක ගොඩක්ම වෙන්නේ ඕන වෙන්නේ මොකක් හරි හේතුවක් නිසා වගේ WhatsApp account එක ban වුණොත්. එහෙම නැත්නම් WhatsApp account එක වගේ number එකට temporary හරි එහෙම නැත්නම් permanent විදිහට හරි ban වුණොත් සහ වෙනත් මොකක් හරි WhatsApp එක සම්බන්ධ ප්‍රශ්න ආවොත් මෙන්න මේ help එක ඔයාලට උදව් කරන්න පුළුවන්. ඒක help එකට ගිහිල්ලා ඔයාලට උදව් ගන්න පුළුවන් මේ ගැන. ඉතින් අලුතෙන්ම ඔයාලට පුළුවන්කම තියෙනවා මේක WhatsApp එක සම්බන්ධ කරගෙන ඒගොල්ලන්ගෙන් මේකට අදාළ උත්තරය අහගන්න. එහෙම නැත්නම් මේ ඔයාගේ ප්‍රශ්නේ කියලා ඒකට අදාළ උත්තරේ WhatsApp එකේම අහගෙන ඒක කරන්න ඕන දේ ගැන ඒගොල්ලොම කියන විදිහට ඔයාලට වැඩ කරන්න පුළුවන්. ඉතින් ඒක ගොඩක් හොඳ ෆීචර් එකක් මම දකින විදිහට. මොකද අපේ ගොඩක් කට්ටිය මේක සමහරක් වෙලාවට WhatsApp account නිකම්ම ban වෙලා යන වෙලාවල් තියෙනවා මොකක් හරි හේතුව නිසා. අන්න එතකොට ඔයාලට පුළුවන් මෙන්න මේ option එක කියලා අපෝ ඔයාගේ WhatsApp account එක ගන්න.
විදිය හරිය අහගන්න. එහෙම නැත්නම් WhatsApp account එක ආපහු අරගන්න සහ අරගන්න විදිය හරිය මොකක් හරි මේ ප්‍රශ්න වල අහගෙන නිරාකරණ කියන මේ හැකියාව තියෙනවා. මෙතන help කියන එක ක්ලික් කරන්න. එහෙම ක්ලික් කරාට පස්සේ බලන්න contacts us කියලා. අන්න ඒකට එකපාරක් ක්ලික් කරන්න. ක්ලික් කරපුවම ඔයාලට මෙතන type කරන්න පුළුවන් තැනක් එනවා. මෙන්න මෙතන ඔයාලට ඔයාගේ තියෙන ප්‍රශ්නේ ඉංග්‍රීසි වලින් type කරන්න. ඉතින් ඔයා අඩුම තරමේ ඉංග්‍රීසි දන්නේ නැත්නම් ටුට්ටක් ඔයාලට පුළුවන් Google search එකට ගිහිල්ලා Google එක ගහන්න සිංහල to English කියලා. ඒතර Google Translate එක එනවා. එහෙම නැත්නම් Translate app එක අරන් තියෙනවා ඒත් කමන්නේ. එහෙම අරන් මොකක් හරි විදිහකින් ඔයාලට පුළුවන් ඒ translate කරන එක මෙතන paste ඔයාගේ ප්‍රශ්නේ සිංහලෙන් type කරලා ඒක translate කරගෙන මෙතන paste කරලා මෙන්න මෙතන තියෙන next කියන option එක පාවිච්චි කරලා ඉස්සරහට ගිහලා මේක ඒගොල්ලන්ට send කරන්න පුළුවන්. ඒක ගොඩක්ම ලේසි step ටිකක් තියෙන්නේ. ඒ වගේම ඔයාලට එහෙම Google Translate යන්න ඕනේ නැත්නම් මේක හරියටම ඉංග්‍රීසියට type කරගන්නත් ඕනේ කියලා හිතනවනම් ඔයාලට පුළුවන් Grammarly කියන keyboard එක type download කරගන්න. ඒ Grammarly කියන keyboard එකෙන් පුළුවන් සාමාන්‍ය විදිහට දාන්න ඉංග්‍රීසි මෙතෙන් type කරන්න. එතකොට ඔයාගේ ව්‍යාකරණ දෝෂ ඒ keyboard එකෙන් automatically හදනවා. අන්න ඒ විදිහ මොකක් හරි දෙයක් පාවිච්චි කරලා මෙතන ඉංග්‍රීසි වලින් මේක යවන්න. එතකොට මේ WhatsApp එකේම ඔයාලට message එකක් සාමාන්‍ය විදිහට chat එකකට ඒවි ඔයාගේ ප්‍රශ්නෙට දාලා උත්තරේ. මේ වීඩියෝ එකේ කතා කරන අවසාන ට්‍රික් එක තමයි ඔයාලට පුළුවන් WhatsApp එකේ ඕනම කෙනෙක්ට chat එකකට ෆොටෝ එකක් හරි වීඩියෝ එකක් හරි share කරන්න පුළුවන්කම පහසුකම හිතා යවන්න send කරන්න පහසුකම දීලා තිබුණා කලින් update වල මේ one time view. එහෙම නැත්නම් එකපාරක් විතර මේක බලපුවම ආපහු බලන්න බැරි විදිහට. ඒක වීඩියෝ එක නම් ස්ක්‍රීන්ෂොට් වගේ ගහගන්න බැරි හින්දා කමන්නේ ඒ ස්ක්‍රීන් රෙකෝඩ් කරගන්න පුළුවන්කම තිබ්බා. ඒ තිබු අඩුපාඩු මම මේ කියන්නේ කලින් තිබු මේ ඔප්ෂන් එකේ මේ තිබු අඩුපාඩු තමයි ඒක තමයි වීඩියෝ එක send කරොත් ඒකේ ස්ක්‍රීන් රෙකෝඩ් එකක් යාට අරගන්න පුළුවන් පළවෙනි පාර. යාට එකපාර ඒක බලන්න පුළුවන්කම තියෙන්නේ. හැබැයි මොඩ් ඇප් එකේ මොඩ් ඇප් වලට ඇදී මේක වෙනස් වෙනවා. මොඩ් වල මේ එකපාරක් බලන්න ඕනේ කියන එකක් නෑ. සායක සේව් කරන්න වෙනම ඔප්ෂන් ලබා දෙනවා. මම කතා කරන්නේ මොඩ්ස් ගැන නෙමෙයි normal WhatsApp ගැන. එතකොට normal WhatsApp එකෙන් ඔයා මේ විදිහට තවත් normal WhatsApp එකකට මේක ෆොටෝ එකක් වෙන්න පුළුවන් වීඩියෝ එකක් වෙන්න පුළුවන්. ඒක යවුවා. ඒක SRI නැත්නම් ස්ක්‍රීන් රෙකෝඩ් එකක් කරගන්න පුළුවන්. ඒක වීඩියෝ ගන්න. ඒක ඉමේජ් ගන්න. ඒක ස්ක්‍රීන්ෂොට් එකක් අරගන්න පුළුවන්. ඉතින් එතකොට අපි මේක one time view විදිහට දාලා යවුවට වැඩක් නැහැ. එයා ඒ වීඩියෝ එක හරි එහෙම නැත්නම් ඒ ෆොටෝ එක හරි කොපි එකක් එයා කොහොම හරි අරගන්නවා. අපිට ඕනේ එක තව කෙනෙක් අතර යන එක වළක්වන්නනේ. ඒත් එක මොනවා ස්ක්‍රීන්ෂොට් එකක් හරි ස්ක්‍රීන් රෙකෝඩ් එකක් හරි විදිහට වෙන කෙනෙක්ගේ අතර යන්න පුළුවන්. මෙන්න මේ කලින් තිබ්බ ඔප්ෂන් එක විදිහට එහෙම අනිවාර්යයෙන්ම යන්න පුළුවන්කම තිබ්බා. හැබැයි ඒගොල්ලෝ එක WhatsApp එකෙන් ඒක ඒ අඩුපාඩුව ඉම්ප්‍රූව් කරලා තියෙනවා. එහෙම නැත්නම් ඒක ෆික්ස් කරලා තියෙනවා. ආපහු ස්ක්‍රීන්ෂොට් එකක්වත් ස්ක්‍රීන් රෙකෝඩ් එකක්වත් අරගන්න බැරි විදිහට. සාමාන්‍ය විදිහට අපි යන්න මේ විදිහට chat එකකට ගිහිල්ලා ඔයාලට පුළුවන් මේ විදිහට ෆොටෝ එකක් සිලෙක්ට් කරලා විදිහට ෆොටෝ එකක් සිලෙක්ට් කරගෙන ඒක ඔයාලට බලන්න මෙතන තියෙනවා one time view option එක. අන්න ඒකට එකපාරක් ක්ලික් කරන්න. එහෙම ක්ලික් කරපුවම පොඩි ඔයා මේක පළවෙනි පාඩ අප්ඩේට් එකෙන් පස්සේ පළවෙනි පාඩ නම් මේක කරන්න මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් views one message just got more private කියලා මෙන්න මේ විදිහට පොඩි මේ ගැන පොඩි හැඳින්වීමක් තියෙනවා. මේක දැන් එයා කියලා තියෙනවා මේක forward කරන්න බෑ, share කරන්න බෑ, copy කරන්න බෑ, save කරන්න බෑ කියලා. ඒ වගේම මෙතන පළවෙනි line එකේ අන්තිමට කියලා තියෙනවා මේක screenshot වගේ දේවල් අරගන්නත් බෑ කියලා. ඒක පොඩ්ඩක් ඔයා කියලා බලන්න. ඉතින් මෙන්න මේ කියලා තියෙන දේවල් මේක කරන්න බෑ කියලා තමයි මේ කියලා තියෙන්නේ. ඉතින් ඒක අපි දන්නවනේ. හරි මම මෙතන okay කරනවා. okay කරාට පස්සේ මේක අපිට share කරන්න පුළුවන්. මේක මම send කරනවා. එහෙම send කරනවා බලන්න මෙන්න මේ විදිහට තමයි මේක යන්නේ. හරි ඉතින් ඔයා මේ වෙනකම් මේ වීඩියෝ එක බැලුවා කියන්නේ ඔයාලට WhatsApp එක පාවිච්චි කරනකොට ගොඩක් වැදගත් වෙන ගොඩක් යූස්ෆුල් වෙන ට්‍රික්ස් ටිකක් ඔයාලා බලා ගන්න හම්බෙන්නේ නැති මේ වීඩියෝ සම්පූර්ණයෙන්ම skip නොකර බලුණා. ඉතින් මම හිතුවා මේ වීඩියෝ බැලුවා කියන්නේ මෙච්චර වෙලා වෙනකම් බැලුවා කියන්නේ අනිවාර්යයෙන් වීඩියෝ එක කැමති වෙන්නේ නැති. ඒ වගේ මේ ට්‍රික්ස් ගැන ඔයා සෑහීමකට පත් වෙනවත් ඇති. ඉතින් වීඩියෝ හොඳයි කියලා හිතනවා වීඩියෝ ලයික් කරන ඔයාගේ යාළුවන්ටත් මේ ට්‍රික්ස් ගැන දැනගන්න ඔයාලා පුළුවන් මේ වීඩියෝ ෂෙයා කරන්න ඔයාගේ යාළුවෝ අතරේ ඕනම platform එකක. ඒකම තාමත් අපේ Snack Tech YouTube channel එක subscribe කරලා එක තුල නැත්නම් ඔයාලා පුළුවන් පහත තියෙන subscribe button එක click කරලා අපේ channel එක subscribe කරන්න. ඊට හැපැති මතුවෙන bell icon එක click කරලා ඔයාලා පුළුවන් එකේ notification all bell icon එක click කරගන්න. එහෙම කරොත් මම ඉස්සරහට අප්ලෝඩ් කරන හැම වීඩියෝ එකම notification එක විතර ඔයා ගාවලම ගෙන්න ගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම තාමත් අපේ Facebook, Instagram සහ TikTok page follow කරලා එකතු වෙලා නැත්නම් ඔයාලා පුළුවන් පහළ description එකේ මම ඒවට දාලා හැම link එකක්ම දාලා තියෙනවා. ඔයාලා පුළුවන් ඒවත් එක්ක එකතු වෙන්න. ඒවා හරහා තියෙන ප්‍රශ්න වගේ දේවල් තියෙනවා නම් ඔයාලා පුළුවන් ඒ වගේ අපිට දැනුවත් කිරීම කරන්න. හරි ඉතින් අපි තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනවා. ගිහලා ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.